ආයුබෝවන් දුවේ පුතේ හැමෝටම good morning සුබ දැසනක්. අපි අද එහෙනම් වැඩ ටික පටන් ගමු. අපි MCQ 10ක් යනකම් කතා කරා. මම ඔයාලට මේක ලියාගෙන එන්න කියලා අනිවාර්යයෙන්ම කිව්වා. කොහොම බලන්න Google Classroom එකට දාපු අය ප්‍රශ්න තිබුණාද දාගන්න බැරුව? බොහොම හොඳයි. netmi සඳුනි දාලා තියෙනවා. අනිත් අය වැඩ නොකරපු ජනතාව විදිහට තමයි අයිති වෙන්නේ මේකට දැම්මේ නැත්තම්. මොකද මට බලන්න විදිහක් නැහැ කරාද නැද්ද කියලා. ඒක නිසා මේ දවස් කීපය ඇතුළත මේක කරගන්න තේරෙන්නේ නැත්තම් උදව් අරගෙන මේ වැඩේ කරගන්න ඕනේ. රශ්මි netmi එවලා තියෙනවා නේ. තේරෙන්නේ නැති අය ඉන්නව නේද? කමක් නැහැ. අපි බලමු මොනවද ප්‍රශ්න කියලා එහෙනම් චුට්ටක් අහලා ඉසුරුට මම පොඩ්ඩක් chance එක දෙන්නම්. මොකද්ද පුතේ ආව ප්‍රශ්නේ ඔයාට? ටීචර් ඔය ඔව්. මේ අර හදන්න ගියප එක හදන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයා Google Classroom එකට join වුණාද? අප්ලෝඩ් කර අප්ලෝඩ් කරන මං විදිහ නේ. ගියම නෑ ඊයේ ආවේ. ඊයේ ආවේ නේ. ඔයා අර PDF එකක් හදාගන්න එකද එතකොට තේරෙන්නේ නැත්තේ? ඔව්. ඔයා Android ද පුතේ ෆෝන් එක පාවිච්චි teacher. කරන්නේ? හරි. ඒකේ තියෙනවා cam scanner කියලා නෑ එකක් ලැප් තියෙනවා. එකක්. ලැප් එක. ෆෝන් එකෙන්නේ ෆොටෝස් ටික ගහගන්නේ නේද? ඔව්. ඊට පස්සේ ඒකට තියෙනවා ඇප් එකක් JPG to PDF කියලා රතු පාට ඇප් එකක්. ඔන්න කට්ටියම බලා ගන්න. හොඳේ. මම ඔයාලට මේකේ අයිකන් එකත් පෙන්නන්නම් අරගෙන cam scan එකත් හොඳයි. මම පාවිච්චි කරන්නේ මේක. ඒක ගොඩක් ලේසි. මෙන්න මේ වගේ ඇප් එකක් රතු පාට ඇප් එකක්. මේක තමයි ඇප් එක. මේකෙත් ඔයාලට chat එකට දාන්නම් link එක. අද කට්ටිය අඩුයි නේද? ඊට පස්සේ මේ ඇප් එක දාගෙන ඔයාලට ෆොටෝස් ටික අරගෙන මේක ෆොටෝ ටික එකතු කරලා PDF එකක් හදන්න පුළුවන්. ෆොටෝ ටික ඇඩ් කරලා ඒක සරලයි. ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ක්ලාස් එකට ලොග් වෙලා ඔයාලට දීලා තියෙන මේ 9 වසර එකක් ඔයාලගේ එකක් නෙවෙයි. දැන් ප්‍රැක්ටිකල් එකක් දැන්වලා තියෙනවා. එතකොට එයාලගේ උත්තරේ අප්ලෝඩ් කරන්න ඕනේ. හරිද? අප්ලෝඩ් කරන්න ඕනේ. එතකොට මෙන්න your work කියලා මෙතන තියෙනවා. add or create plus mark එක. ෆයිල් එකක් link එකක් Google Drive එකෙන් හරි share කරන්න පුළුවන්. හරිද? ෆයිල් කියලා ගියොත් දැන් තමන්ගේ කම්පියුටරේ හරි ෆෝන් එකේ හරි තියෙන එක මෙතනට ගෙනල්ලා ඕපන් කරගන්න ඕනේ. හරිද? මෙතනට ගෙනල්ලා ඇදලා දාන්න පුළුවන්. දැන් මම මේ තියෙන නිකන් ටියුට් එකක් දාන්නම්. මේ විදිහට ගෙනල්ලා ඇදලා දාන්න පුළුවන්.
මේක ටික දවසක් යනකොට ඔයාලට හුරු වෙයි. ලොකු අමාරු දෙයක් නෙවෙයි. ෆයිල් එක ලොකු වැඩිද? සර්වර් රිජෙක්ටඩ් වෙන්නේ මොකද මේ? මොකක් හරි වෙන error එකක් ඇවිල්ලා මේක අප්ලෝඩ් වුණාට පස්සේ අපිට ඕකේ කරලා මෙතනින් ඇඩ් කරන්න පුළුවන්. දැන් එයාලගේ මොකක් හරි අවුලක් හරි මගේ ඉඩ නම් තියෙනවා. මොකද්ද හිතා ගන්න බෑ. මට ප්‍රශ්නේ මොන හරි ප්‍රශ්නයක් ආවොත් මට කතා කරන්න. ඊට පස්සේ මාක් as done. ඔයාලා කරලා ඉවරයි නම් මෙතනින් මාක් කරන්න පුළුවන්. එතකොට ඔයාලට මොන හරි කමෙන්ට් එකක් දාන්න ඕන නම් මොන හරි ප්‍රශ්නයක් අහන්න ඕන නම් ඒකත් මෙතනින් දාන්න පුළුවන්. තේරුණාද දැන්? කරලා බලන්න. මේ තේරුම් නැති වෙලාවක් තිබුණොත් මට කෝල් එකක් දෙන්න. ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක එව්වා නම් ලේසියි. එතකොට මට කියලා දෙන්න පුළුවන්. අපි එහෙනම් ඊතුරු ප්‍රශ්න ටිකට යමු නේද? 11 වෙනි ප්‍රශ්නේ. පුස්තකාල තොරතුරු පද්ධතියක පරිශීලකයෙකු විසින් පොතෙහි නම ඇතුළත් කළ විට අදාළ දත්ත සමුදාය පිරික්සීමෙන් එම පොත පුස්තකාලයේ තිබේද යන්න දක්වයි. ඔන්න එදා ඊයේ කතා කරා වගේම software එකක් තමයි මෙතන තියෙන්නේ. input process output තුනම අහනවා. මං එදා ප්‍රශ්නේදී කිව්වා මතකද? ඊයේ ප්‍රශ්නේදී කිව්වා. දැන් අපි මෙතන input ඇහුවට ඊළඟ පාරේ input process output තුනම අහන්න ඕනේ. පුළුවන්. ඒතර අපි ඒකට ලෑස්ති වෙන්න ඕනේ. නේද? අපි පොඩි දෙයක් විතරක් නෙවෙයි සියල්ලම පුරුදු වෙලා තමයි එක්සෑම් එකට යන්න ඕනේ. නේද? කොහෙන් ඇහුවත් ප්‍රශ්නයක් වෙන්නේ නැති විදිහට. හරි. දැන් ඔයාලා තනියම හිතන්න. දැන් database එකක් තියෙනවා. පුස්තකාලේ තියෙනවද නැද්ද කියලා පෙන්වන්න පුළුවන් මේකෙන්. එහෙනම් ඇතුළට දෙන්නේ මොනවද? වෙන ක්‍රියාවලිය මොකක්ද? එන output එක. එළියට එන output එක මොකක්ද? තනියම උත්තරේ දාමු බලන්න chat එකත් එක්ක. chat එකත් එක්ක සම්බන්ධ වෙන්න හැමෝම. හරි. දැන් software එකක් තියෙනවා. අපිට එයාව ගන්න පුළුවන් පද්ධතියක් විදිහට ගන්න පුළුවන්. පද්ධතිය ඇතුළට අපි දෙනවා පොතේ නම. පොතේ නම දෙනවා. සමහර වෙලාවට පොතේ ISBN අංකය කියලා මෙතනට එන්නත්
පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට ප්‍රායෝගික පොතේ නම. මොකද නමෙන් කෙනෙක් ඇවිල්ලා අහන්නේ නේද පොතේ නම. ඇතුළට දුන්න පද්ධතිය. පද්ධතිය මොකද කරන්නේ? සර්ච් කරලා බලනවා, පිරික්සලා බලනවා ඩේටාබේස් එකේ මේ පොත තියෙනවද නැද්ද? මොකද වෙලා තියෙන්නේ කියලා බලනවා. එළියට දෙනවා පොත තියෙනවා හෝ නෑ කියන පිළිතුර එළියට දෙනවා. ඔන්න ওই විදිහට තමයි මේක මේ විදිහට තමයි මේක උත්තරේ ගන්න වෙන්නේ. එහෙමනොත් උත්තරේ දෙවෙනි උත්තරේ. විවරණයක් ලියා ගන්න අවශ්‍යයිද? මම දෙන විවරණයක් ඕනේද ඔයාලට? මගෙන් විවරණයක් ඕනේද ලියා ගන්න? පොඩ්ඩක් කියන්න මට. ඉසුරු කවුමදි නෙත්මි සඳුනි කොහොමද ඕනේද විවරණයක්? ඔව්නේ හරි ලියාගමු එහෙනම්. ඉහත සිද්ධියෙහි පුස්තකාල තොරතුරු පද්ධතියක් පවතී. පුස්තකාල තොරතුරු පද්ධතියක් පවතී. ඉහත සිද්ධියෙහි පුස්තකාල තොරතුරු පද්ධතියක් පවතී. පුස්තකාල තොරතුරු පද්ධතියක් පවතී. මෙම පද්ධතිය තුළට ලබා දෙන්නේ මෙම පද්ධතිය තුළට ලබා දෙන්නේ මෙම පද්ධතිය තුළට ලබා දෙන්නේ පොතෙහි නම වේ. පොතෙහි නම වේ. පොතෙහි නම වේ. එය ආදානයකි. එය ආදානයකි. ඇතුළට ලබා දෙනවා නම් අපි දන්නවා ඒක ආදානයක් කියලා. එය ආදානයකි. විශ්ව දැන් නේද පුතේ ඔයා ලොග් උනේ? ඊළඟ ප්‍රශ්නේ ඉඳන් ලියා ගමු. ඔහොමම ඉන්න. ඉන් අනතුරුව දත්ත පාදකයෙහි ඩේටාබේස් එකේ ඩේටාබේස් එකක් කියන්නේ පුතේ දත්ත එකතු කරලා දෙන වගුවක්. ඒ වගුවේ තියෙනවා පොත නම පොත ගත්තද පොත නැද්ද ඒ වගේ වගුවක් මේ ඩේටාබේස් එකක්. හරිද? එම දත්ත පාදකයෙහි පොත තිබේම යන්න පරීක්ෂා කිරීම පොත තිබේද යන්න පරීක්ෂා කිරීම සැකසීමට අදාළ කාර්යකි. සැකසීමකට අදාළ කාර්යකි.
සැකසීමකට අදාළ කාර්යයකි. ඉන් අනතුරුව පුස්තකාලයෙහි පොත තිබේද නැද්ද යන වග පිටතට ලබා දෙයි. පොත තිබේද නැද්ද යන වග පිටතට ලබා දෙයි. එනම් එය ප්‍රතිදානයකි. ලියාගමු. හරි අපි එහෙනම් පුතේ ඊළඟ ප්‍රශ්නට යමු. පහත දෑ සලකන්න ශිෂ්‍යයෙකු ගණිත විෂය සඳහා ලබාගත් ලකුණු පන්තියේ සියලුම සිසුන්ගේ ගණිත විෂයෙහි සාමාන්‍ය ලකුණු. එක ළමයෙක්ගේ ලකුණු දිහා බලලා අපිට තීරණයක් ගන්න පුළුවන්ද? තීරණයක් ගන්න බැරි කමක් නැහැ. හැබැයි ඒක එච්චර මොකද වෙන්නේ? ඒක එච්චර සුදුසු වෙන්නේ නැහැ. එක ළමෙක් දිහා බලලා. හැබැයි සමස්තය දිහා බලලා අපි සාමාන්‍ය. එහෙම නැත්නම් පුතේ අපිට පුළුවන් ඇවරේජ් එක හදාගන්න. සාමාන්‍ය ලකුණ හදාගන්න පුළුවන්. එහෙමනම් මෙතනින් දත්ත කවුද? මෙයා දත්තය. මෙයා තොරතුර. මේකට ලියපු විවරණයේ සඳුනි කියවමුද? විවරණය කියවමුද අපි? එක් ශික්ෂකයෙකු ගණිත විෂයට ලබාගත් ලකුණු දත්තයකි. එක් සිසුවාගේ ලකුණු ඇසුරින් සකසා ගන්නා සාමාන්‍ය ලකුණු තොරතුරකි. එම නිසා පිළිතුර 3 ඒ දත්ත නිරූපණය කරන අතර B තොරතුරු නිරූපණය කරයි. බොහොම හොඳයි. මම අනිත් ලියපු නැති කවුරු හරි ඉන්නවා නම් කෝකටත් කියන්නම්. ඉක්මනින් ලියාගමු. එක් ශිෂ්‍යයෙකු ගණිත විෂය සඳහා ලබාගත් ලකුණ සැකසීමකට භාජනය වී නැත. වේගෙන් ලියාගමු. සැකසීමකට භාජනය වී නැත. එහෙයින් එය දත්තයකි. වේග වැඩි නම් කියන්න පුතාලා. එහෙයින් එය දත්තයකි. නමුත් සියලු සිසුන්ගේ සාමාන්‍ය ලකුණ සැලකූ විට එය සැකසීමකට භාජනය වී ඇත. තොරතුරක් නම් සකස් වෙලා තියෙන්න ඕන. තීරණ වලට සහාය වෙන්න ඕන. ඔය කියන පදනම මත තමයි අපි දත්ත තොරතුරු වෙන් කරන්නේ. සැකසීමකට භාජනය වී ඇත. තීරණ සඳහා දායක කරගත හැක. එහෙයින් එය තොරතුරකි. 13 වෙනි ප්‍රශ්නේ හරිම ලේසි. දත්ත
දත්ත x කියලා දීලා තියෙනවා. මෙතන අනිත් වචන අපි තාම ඉගෙනගෙනවත් නැහැ. අනිවාර්යෙන්ම එන්න ඕනේ මොකද්ද? සැකසීම. දත්ත තොරතුරු බවට පත්වන්නේ සැකසීම තුලිනි. එයාගමු ලියපු නැති ජනතාව දත්ත තොරතුරු බවට පත්වන්නේ සැකසීම තුලිනි. එහෙයින් x සැකසුමට සමාන වේ. දෙවෙනි උත්තරේ. එහෙයින් x සැකසුමට සමාන වේ. 14 අපි කලින් කතා කරා වගේම ප්‍රශ්නයක් කරමු මේක. හරි 14 වෙනි ප්‍රශ්නේ ගත්තහම රික්තක නල හොඳේ බට නෙවෙයි රික්තක නල තිබ්බට පස්සේ ඒකට ට්‍රාන්සිස්ටර් ආවා. ඒකට අදාළව වෙනස් වෙච්ච දේවල් අහන්නේ. අපි මෙහෙම පොඩි සංකල්ප රූපයක් ඇඳගමු ඒකට. රික්තක නල හිටියා ඊට පස්සේ ට්‍රාන්සිස්ටර් හිටියා. ආවා නේද? ඒ වෙනුවට ට්‍රාන්සිස්ටර් ආවා. මේක අපි දන්නවා මේ විදිහට මේ ගමන යනකොට මේක වෙනස් වුණේ පුතේ වාසිදායක විදිහට. මේක වෙනස් වුණේ වාසිදායක විදිහට. සමහර දේවල් වැඩි වුණා, සමහර දේවල් අඩු වුණා. සමහර දේවල් වැඩි වුණා, සමහර දේවල් අඩු වුණා. මොනවද පුතේ වැඩි වෙච්ච ලක්ෂණ? මොනවද පුතාලා කියන්න වැඩි වෙච්ච ලක්ෂණ මොනවද? වැඩි වෙච්ච ලක්ෂණ මොනවද? අත උස්සන්න කියන්න පුළුවන් අය? සඳුනි? මොනවද වැඩි වෙච්ච ලක්ෂණ? වේගය වැඩි විය. අන්න හොඳයි. වේගය වැඩි වුණා. භාවිතය අඩු විය. මොකද පුතේ? විදුලිය භාවිතය අඩු විය. විදුලි භාවිතය අඩු වුණා. විශාලත්වය අඩු විය. විශාලත්වය කාර්යක්ෂමතාවය කොයි පැත්තට දෙන්නේ? වැඩි වුණාද අඩු වුණාද? වේගයත් එක්කම ගන්නත් පුළුවන් ඒක. පිරිවැය වැඩි වුණාද අඩු වුණාද? පිරිවැය මොකද උනේ? වැඩි වුණාද අඩු වුණාද? කාටද කියන්න පුළුවන්? රුසිරු කතා කරමුද අපි? ලස්සනට නම ටයිප් කරලා තියෙනවා රුසිරු. කතා කරන්නේ නැද්ද? විශ්ව කතා කරමු එහෙනම්. මොනවද? වේගය වැඩි වුණා, කාර්යක්ෂමතාවය වැඩි වුණා, විදුලි පරිභෝජනය අඩු වුණා, විශාලත්වය අඩු වුණා. කට්ටිය කතා නොකරන නිසා මම කියන්නම්. ඒක නම් එච්චර හොඳ ලක්ෂණයක් නෙවෙයි. හැබැයි අපි පර්සනැලිටි එක හදා ගන්න ඕනේ. නේද? කතා කරන්න පුරුදු වෙන්න ඕනේ, ප්‍රශ්න අහන්න පුරුදු වෙන්න ඕනේ, උත්තර දෙන්න ඕනේ. ඒව තමයි අපි ඉගෙන ගන්නවා කියන්නේ නේද? අපි අපේ පෞරුෂත්වය හදා ගන්න ඕනේ. හරි. එතකොට පිරිවැය අඩු වුණා. වැඩි වුණා නෙවෙයි පිරිවැය. එයා වෙනුවෙන් දරන්න ඕනේ. මුදල අඩු වුණා. විශාලත්වයත් අඩු වුණා. ඒක ලිව්වනේ. ප්‍රමාණය අඩු වුණා. හරි. එතකොට මේ වගේ පොඩි කෙටි සටහනක් ලියාගමු. විස්තර විදිහට ලියනවට වැඩිය සඳුනි මයික් ඔෆ් වුණාද? හරි කමන්නේ. මේක ලියාගමු. ඊට පස්සේ උත්තරේ තෝරලා chat එකට දාන්න. දැන් 14 කරලා 15 විවරණ ලියපු නැති අය ඉන්නවා නම් 15ට විවරණ ලියන්න.
හරි. එහෙමනම් 14ට උත්තරේ මොකද්ද? දියුණු වෙද්දි වේගය වැඩි වුණා. වේගය වැඩි වුණා. විදුලි භාවිතය අඩු වුණා. විශාලත්වය අඩු වුණා. එහෙනම් තුන්වෙනි උත්තරේ අපිට තෝරන්න පුළුවන්. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු එහෙනම්. සරත්ට දීලා තියෙනවා සාමාන්‍ය වර්ෂාපතනය හොයන්න. විවරණය ලියනකොට ABCDE කියලා ලියා ගන්න. A. වසරකට ඇති දින ගණන. ඉන්පුට් එකක්ද? ප්‍රොසෙස් එකක්ද? අවුට්පුට්. chat එකට දාන්න. අකුරක් විදිහට දාන්න. ඉන්පුට් I, ප්‍රොසෙස් P, අවුට්පුට් O. chat එකට දාන්න. කට්ටියම සම්බන්ධ වෙමු අපි chat එකත් එක්ක. වසරකට තියෙන දින ගණන ඉන්පුට් එකක්ද? අවුට්පුට් එකක්ද? ප්‍රොසෙස් එකක්ද? අපි පද්ධතිය ඇතුළට දෙන දෙයක්ද? පද්ධතිය ඇතුලේ සිද්ධ වෙන දෙයක්ද පුතේ? පද්ධතියෙන් එළියට දාන දෙයක්ද? හැමෝම උත්තර දෙන්න. එතකොට තමයි මට ඔයාලා ඉන්න මට්ටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. තවත් පැහැදිලි කරන්න ඕනද කියලා හිතෙන්නේ. ඒක නිසා පුතේ හැමෝම උත්තර දෙන්න. වසරකට තියෙන දින ගන්න. දැන් අපි වර්ෂාපතනය හොයනකොට හැම දවසකම වර්ෂාපතනය ගන්න ඕනේ. ඊට පස්සේ දින ගණනින් බෙදන්න ඕනේ. නේද? එතකොට එළියට එනවා සාමාන්‍ය වර්ෂාපතනය. එහෙනම් දින ගණන කියන එක ආදානයක්. ඒ මොකද මුළු මාසෙම වර්ෂාපතන ටික පළවෙනි දවසේ වර්ෂාපතනය, දෙවෙනි දවසේ වර්ෂාපතනය, තුන්වෙනි දවසේ වර්ෂාපතනය ඔය ටික ඔක්කොම අපි ඇතුළට දෙන්න ඕනේ. ඊට පස්සේ ඒ වර්ෂාපතන මුළු අවුරුද්දෙම හරි මාසෙම හරි මුළු වර්ෂාපතනය තමයි ඇතුළට යන්නේ. ඊට පස්සේ අපි දින ගානින් බෙදනවා. එහෙනම් දින ගානත් ඇතුළට දෙන්න ඕනේ. දින ගානත් ඇතුළට එන්න ඕනේ එහෙනම්. දින ගානත් ඇතුළට දෙන්න ඕනේ. ඊට පස්සේ ඇතුළේ process එකක් කරනවා. ගාන හදනවා. එකතු කරලා බෙදලා ගාන හදනවා. එළියට එනවා අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය. මොකද්ද? සාමාන්‍ය අගය. වසරේ සාමාන්‍ය වර්ෂාපතන. උන් අපිට ඕන උත්තරේ. එයා පුතේ එතනින් එළියට එනවා. එහෙනම් ඒ කියන්නේ දැන් කියමු උත්තරේ. ඉන්පුට් එකක්ද ප්‍රොසෙස් එකක්ද අවුට්පුට් එකක්ද? ඒ කියන්නේ ඉන්පුට්ද ප්‍රොසෙස්ද අවුට්පුට්ද? වැරදි වට උත්තර දීපු දරුවෝ හිටියා. දැන් තේරුම් ගත්තා නම් හරි උත්තරේ දෙන්න. නැත්නම් මම ආයෙම පැහැදිලි කරන්න. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඉන්පුට් එකක්. ඒ කියන්නේ ඉන්පුට් එකක්. ඊට පස්සේ කියනවා වසරේ එක් දිනයට වර්ෂාපතන අගයන් එකතු කොට වසරේ මුළු වර්ෂාපතනයේ ගණනය කිරීම. එතන ගාණක් හදනවා. ගාණක් හදනවා නම් එයා ඉන්පුට් එකක්ද ප්‍රොසෙස් එකක්ද අවුට්පුට් එකක්ද? ඉන්පුට් එකක්ද ප්‍රොසෙස් එකක්ද අවුට්පුට් එකක්ද? බොහොම හොඳයි. කවුද සඳුනේ? බොහොම හොඳයි. අපි ගාන හදනවා කරන දෙයක්. නේද? උත්තරයක් එළියට ගන්නවා. එහෙනම් එතන තියෙන පුතේ process එක. එතන තියෙනවා process එක. එන්න මෙහෙමයි process කියලා ලියන්නේ. ක්‍රියාවලියක්, සැකසීමක්. ඊළඟට වසරේ වර්ෂාපතනයේ වසරේ දින ගණනින් බෙදා වසරේ සාමාන්‍ය වර්ෂාපතනයේ ගණනය කිරීම. එතන තියෙන්නේ ගාණක් හදන එකක්. process එකක් තියෙන්න ඕනේ කියලා නියමයක් නෑ. process කීපයක් වුණත් තියෙන්න පුළුවන්. එහෙනම් C කියන්නේ process තමයි. ක්‍රියාවලියක් තමයි. මම සිංහල ඉංග්‍රීසි දෙකම උගන්වනවා. දෙකම ඔළුවට යන්න ඕන නිසා වසරේ සාමාන්‍ය වර්ෂාපතනය අන්න අපි බලාපොරොත්තු වෙච්ච උත්තරේ තියෙනවා. උත්තරේ කියන්නේ එළියට එන දේ. සැකසීමෙන් පස්සේ එළියට දාන දේ. එයා පුතේ දැන් ලියන්න එපා බලාගන්න ලියන්න වෙලාව දෙනවා. එයා අවුට්පුට් ප්‍රතිදානය. එයා අවුට්පුට් කියන්නේ වචන දෙකක් නෙවෙයි එක වචනයක් අවුට්පුට්. වසරේ එක් දිනයට අදාළ වර්ෂාපතනය. එක දිනයට අදාළ වර්ෂාපතනය අපි එන්ටර් කරනවා නම් ඒක ඇතුළට දීමක්. එහෙනම් එයා ඉන්පුට් එකක් ආදානයක්. එහෙනම් පුතේ
A input, E input, process B සහ C, D output. මෙන්න මේ විදිහට එනවා. පුතාලා ප්‍රශ්නේ හොඳට කියවලා නැවත මේක ඔලුවට ගන්න. නැවත ඔලුවට අරගෙන උත්තර ටික මේ විදිහට කෙටියෙන් ලියාගමු. කෙටියෙන් ලියාගමු. ගැටලු තියෙනවා නම් අහන්න. හරි පුතාලා එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නට යමු. අර වගේම ප්‍රශ්නයක් කලින් කරා වගේම ප්‍රශ්නයක්
ඒක නිසා මම නැවත විවරණය ලියන්න නම් දෙන්නේ නැහැ. මොකද උනේ වැකියුම් ටියුබ්ස් ආවා ඊළඟට ඒකට ට්‍රාන්සිස්ටර් ආවා අනුකූලිත පරිපථ ආවා නේද? කලින් විවරණයෙන්ම උත්තරේ ගන්න පුළුවන්. මොනවද වැඩි උනේ? මොනවද අඩු උනේ? වැඩි වුණා කාර්යක්ෂමතාවය, අඩු වුණා භෞතික ප්‍රමාණය. අපිට 16ට පළවෙනි උත්තරේ ගන්න පුළුවන්. 16ට පළවෙනි උත්තරේ ගන්න පුළුවන්. විවරණයක් අවශ්‍යද? විවරණයක් අවශ්‍යද? ඕනනම් පොඩ්ඩක් hands up එකක් දාමු. ඕනි. ලියාගමු එහෙනම්. අපරාධ මං කලින් ලියපු එක මැකුවනේ. ඒක දෙන්න තිබ්බා. ලියා ගන්න. පරිගණක පරිණාමයේදී යුගයෙන් යුගයට ඉදිරියට යාමේදී පරිගණක වඩාත් වාසිදායක අන්දමින් ඔය වාසිදායක අන්දමින් කියන එක highlight කරගන්න. වඩාත් වාසිදායක අන්දමින් වෙනස් විය. වඩාත් වාසිදායක අන්දමින් වෙනස් විය. වාසිදායක අන්දමින් වෙනස් විය. වැඩි උනේව මොනවද? අඩු උනේව මොනවද? ලියාගමු. මෙහිදී ඊළඟ පොයින්ට් එක විදිහට ලියාගමු. මෙහිදී කාර්යක්ෂමතාවය විශ්වසනීයත්වය වැඩි වූ අතර විශ්වසනීයත්වය වැඩි වූ අතර ඒකට වේගය කාර්යක්ෂමතාවය දැම්මම වේගය ඕනේ. අඩු උනේ මොනවද? අතර විදුලි පරිභෝජනය ඊළඟට ප්‍රමාණය පිරිවැය ඒ කියන්නේ ආ වෙනුවෙන් දරන්න වෙන මුදල පිරිවැය අඩු විය. ඒ අනුව පිළිතුර අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නට යමු පුතාලා. ටෙලිවෙදකම ටෙලිමෙඩිසින් අපි ඔය ගැන කතා කරා. මම උගන්වද්දිත් කිව්වා නිතරම ප්‍රශ්න අහන කොටසක්. ටෙලිමෙඩිසින් වලින් ප්‍රශ්න MCQ වලදීත් අහනවා, සෙකන්ඩ් පාර්ට් එකේදීත් අහනවා, ලියන්නත් වෙනවා. ඒක නිසා ටෙලිමෙඩිසින් හොඳට අවබෝධය තියාගන්න ඕන කොටසක්.
මේ අතරින් සත්‍ය වෙන්න මොනවද කියලා අහනවා. ඒතර අපිට පේපර් එකේ පුළුවන් හරි වැරදි දාගන්න. පේපර් එකේ හරි වැරදි දාගන්න පුළුවන්. එහෙමයි MCQ එක කරන්නේ. විවරණය ලියන විදිහ මම කියලා දෙන්නම්. වෛද්‍යවරයා හා රෝගියා අතර සම්බන්ධතා පවත්වා ගැනීම සඳහා අන්තර්ජාලය හෝ වෙනත් ජාල පද්ධති භාවිතා කෙරේ. ඒ හරිද? ඒ සත්‍යයිද? වෛද්‍යවරයා රෝගියා අතර සම්බන්ධතාවය පවත්වා ගන්න ජාලයක් එක්ක ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා. ඒක සත්‍යයි නේද? ඒක true. B. ජාලගත වූ ප්‍රාදේශීය වෛද්‍ය ආයතන සමග සම්බන්ධතාවය ඇති කරගනිමින් එහි සිටින රෝගීන් දුරස්ථව පරීක්ෂා කිරීමට සිටින විශේෂඥ වෛද්‍යවරුන්ගේ සේවාව ලබා ගැනීම. ඒකත් හරි නේද? විශේෂඥ වෛද්‍යවරයාගේ සේවය ගන්න පුළුවන් අර ප්‍රාදේශීය සෞඛ්‍ය මධ්‍යස්ථානයක ඉන්න අයටත්. අපි ඕවා ටෙලිමෙඩිසින් එහෙම නැත්නම් ටෙලි වෙදකමේ ලක්ෂණ විදිහට වාසිදායක තත්ත්වයන් විදිහට කතා කරා. බීත් සත්‍යයි. බීත් සත්‍යයි. C වලට යමු අපි. සායනික කටයුතු, වෛද්‍ය හා සෞඛ්‍ය ශාස්ත්‍ර අධ්‍යාපනික කටයුතු, පරිපාලනමය කටයුතු, පර්යේෂණ කටයුතු වඩාත් කාර්යක්ෂම කර ගැනීමට ටෙලි වෙදකම උපකාරී වේ. සමහර දරුවෝ හිතනවා C වල අධ්‍යාපනික කියන වචනේ තියෙන නිසා එයා වැරදි කියලා. එතනදී පුතේ කියන්නේ දැන් මේ නර්සස්ලා ට්‍රේන් කරන්න පුළුවන්, ડોක්ටර්ස්ලා ට්‍රේන් කරන්න පුළුවන්. එතකොට ඒහා සම්බන්ධ අධ්‍යාපනික කටයුතු මේ ප්‍රශ්න කියන්නේ. හොඳද? අපි මතකද ඒ ලක්ෂණවලදී කතා කරා දුරස්ත පුහුණුව කියලා එකක්. අන්න ඒ වගේ දෙයක් එතන කියන්නේ. එහෙනම් අපිට සීත් ගන්න පුළුවන් සත්‍යයි විදිහට. නේද? සත්‍යම් ශිවම් සුන්දරම් වගේ ABC සියල්ලම පිළිතුර විදිහට අපිට ගන්න පුළුවන්. තුනම සත්‍යයි. ලියාගමු. ඉහත ප්‍රකාශන තුනම ඉහත ප්‍රකාශන තුනම ඉහත ප්‍රකාශන තුනම ඉහත ප්‍රකාශන තුනම සත්‍ය වේ. ඉහත ප්‍රකාශන තුනම සත්‍ය වේ. ඉහත ප්‍රකාශන තුනම සත්‍ය වේ. ඒවා ටෙලි වෙදකම හා සම්බන්ධ වේ. ඒවා ටෙලි වෙදකම හා අදාළ වේ, සම්බන්ධ වේ. ඒ විදිහට ලියගන්න. අදාළ වේ හරි සම්බන්ධ වේ හරි ලියගන්න. එබැවින් පිළිතුර අංක 4 වේ. එබැවින් පිළිතුර අංක 4 වේ. 18 වෙනි ප්‍රශ්නෙට උත්තරේ කට්ටියම chat එකට දාමු. ආයෙත් ඉතින් විවරණ ලියන්න කියන්නේ දැන් ඔය 3 වෙනි පාර ලිව්වොත් එහෙම. රික්තක නල ට්‍රාන්සිස්ටර් වලින් ට්‍රාන්සිස්ටර් අනුකූලිත පරිපථ වලින් ප්‍රතිස්ථාපනය වුණාලු. මේකේ ප්‍රතිඵලය මොකක්ද අහනවා පුතාලා හැමෝම chat එකට උත්තරේ දාන්න. කට්ටියම දරුවෝ හැමෝම chat එකට උත්තරේ දාන්න. net මේ උත්තරයක් එවලා තියෙනවා හරි. කොහොම හරි උත්තරයක් දෙන අතරේ හතරවෙනි උත්තරේ කියන අයත් ඉන්නවා. බලමු අපි පොඩ්ඩක්. පළවෙනි එක. සැකසුම් බලය සහ විදුලි පරිභෝජනය දෙකම ඉහළ යනවා. නෑ වාසිදායක විදිහට වෙනස් වෙන්නේ. විදුලි පරිභෝජනය අඩු වුණා. එහෙනම් පළවෙනි උත්තරේ අපිට කපලා
අයින් කරගන්න පුළුවන්. පළවෙනි උත්තරේ අපි කපලා අයින් කරමු. සැකසුම් බලය ඉහළ යාම විදුලි පරිභෝජනයේ පහළ බැසීම. සැකසුම් බලය කියන්නේ පුතේ processing power එක. එයාට process කරන්න පුළුවන් හැකියාව. මේ වචන වලට බය වෙන්න එපා, පොඩ්ඩක් කල්පනා කරන්න. process කරන්න පුළුවන් හැකියාව මොකද වෙන්නේ? එන්න වැඩි වෙනවා. නේද? process කරන්න පුළුවන් වේගය, කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. ඒකයි processing power එක කියන්නේ. සැකසුම් බලය කියන්නේ. සැකසුම් බලය එන්න ඉහළ යනවා. ඒ වගේම විදුලි පරිභෝජනය එන්න මොකද වෙන්නේ? අඩු වෙනවා. අන්න වාසිදායක විදිහට වෙනස් වෙනවා. එහෙනම් දෙවෙනි උත්තරේ අපිට ගන්න පුළුවන්. අපි ඊටු ටිකත් කතා කරමු. සැකසුම් බලයේ පහළ බැසීම එන්න processing power එක අඩු වෙනවා නම් ඒ කම්පියුටර් එකකින් ඇති වැඩක් නෑ. එන්න ස්ලෝ වෙනවා නම් එන්න වැඩ කරන්න යාට බැරි වෙනවා නම් අපි වගේ වයසට යනවා නම් ඒක හරියන්නේ නෑ. processing power එක වැඩි වෙන්නයි ඕනේ. ඒ නිසා තුන්වෙනි පිළිතුර වැරදි. හතරවෙනි එක සැකසුම් බලය සහ විදුලි පරිභෝජනයේ දෙකම පහළ බැසෙන. සැකසුම් බලය අඩු වෙන්නේ නැහැ. විදුලි පරිභෝජනය නම් පුතේ අඩු වෙනවා. එහෙනම් දෙවෙනි පිළිතුර ගන්න පුළුවන්. මම කෙටියෙන් දෙන්නම්. අර කලින් විවරණයම මේකට ඔට්ටුයි. කලින් විවරණයම ලියන්න පුළුවන්. කෙටියෙන් දෙන්නම්. පරම්පරාව ඉදිරියට යාමේදී පරිගණකයේ පරම්පරා ඉදිරියට යාමේදී වාසිදායක ලෙස වෙනස් විය. එහිදී සැකසීමේ හැකියාව ඉහළ ගිය අතර විදුලි පරිභෝජනය මොකද උනේ? ඉහළ ගියාද පහළ ගියාද? ඉහළ ගියාද පහළ ගියාද? විදුලි පරිභෝජනය පහළ යන ලදී. අන්න හරි. පහළ යන ලදී. අපි ඊළඟ ප්‍රශ්නට යමු නේද එහෙනම්? 19 වෙනි ප්‍රශ්නට අපි යමු. ඊ රාජ්‍යයත් එක්ක සම්බන්ධ සේවාවන් අහන්නේ. ඊ රාජ්‍ය කියන්නේ මොනවද? රජය ඔස්සේ සිද්ධ වෙන වැඩවලට ICT සම්බන්ධ කර ගැනීම තමයි පුතේ ඊ රාජ්‍ය කියලා කියන්නේ. හරිද? ICT සම්බන්ධ කර ගැනීම තමයි ඊ රාජ්‍ය කියලා කියන්නේ. එතකොට අපිට ඒ විදිහට දීලා තියෙනවා උපැන්න සහතිකයේ පිටපතක් ඔන්ලයින් ගන්න පුළුවන්. ඔෆිස් එකට ගිහිල්ලා පැය ගාණක් රස්තියාදු වෙලා එහෙම දුක් විඳිනවට වැඩිය අපිට පුළුවන් මේක ඔන්ලයින් ගෙදරටම ගෙන්න ගන්න. මේක සේවයක්ද නැද්ද? මොකද පුතාලා කියන්නේ? yes ද no ද කියලා දාමු. සේවයක් නම් yes, සේවයක් නොවේ නම් no. කියන්න බල. yes. නියමයි. ඔව් මේක සේවයක්. සේවයකි. හරියට දාගන්න පේපර් එකේම. ඊළඟ එක ජාතික ජල සම්පාදන හා ජල ප්‍රවාහන මණ්ඩලයේ වෙබ් අඩවිය හරහා ජල බිල්පත් මාර්ගගතව ගෙවීම. ගෙවන ඔන්ලයින් අපිට වෝටර් බිල් එක ගෙවන්න පුළුවන්. මොකද ඔයාලා හිතන්නේ සේවයක්ද නැද්ද? නෝ කියන අය නැද්ද? දැන් අපේ ළමයි හිතනවා දෙවියනේ බිල් ගෙවන එක කොහොමද සේවයක් වෙන්නේ?
නේද? අපේ තුට්ටු දෙකට නේද? තට්ටු වෙන වැඩක් නේද? බිල් ගෙවනවා කියන්නේ. ඒක කොහොමද සේවයක් වෙන්නේ කියලා හිතන දරුවෝ ඉන්නවා. මේ එහෙම උත්තර කතා කරලා තියෙනවා අපිත් එක්ක නේද? මේක ගොඩක් අය වැරදි විදිහට ගන්නවා. මේක සේවයක් නෙවෙයි කියලා හිතනවා B එක. නෑ පුතේ. එතන අපි මුදලක් ගෙවුවට එයාලා අපිට සේවයක් තමයි දෙන්නේ. සේවය වෙනුවෙන් අපි මුදලක් ගෙවනවා. අපිට වතුර දෙනවා. අපි ඒකට මුදල් ගෙවනවා. අපිට විදුලිය දෙනවා. අපි ඒකට මුදල් දෙනවා. ඒක සේවයක් තමයි. හරිද? දැන් වෛද්‍යවරයා කරන්නේ තුවාලට බෙහෙත් දෙනවා. ඒ වෙනුවෙන් යාට වැටුපක් ලැබෙනවා. එහෙම නැත්නම් අපි යාට මුදල් ගෙවනවා. ඒ කරන්නේ හැබැයි සේවයක්. භාණ්ඩ සේවා කියලා જાති දෙකක් තියෙනවානේ. සේවා කියන්නේ නොමිලේ ලැබෙන දේවල්ම නෙවෙයි. තේරුණාද? සේවා කියන්නේ යම්කිසි කෙනෙක් ලබා දෙන දෙයක්. දැන් භාණ්ඩ විකුණනවා කඩේක තියෙනවා බඩු විකුණනවා. ඒක භාණ්ඩ. ඒතර සේවාවන් කියන්නේ දැන් ඔයාලා ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා බෙහෙතක් ගන්නවා වෙන්න පුළුවන්, කවුන්සලර් කෙනෙක් හම්බෙනවා වෙන්න පුළුවන්, ටීචර් කෙනෙක්ගෙන් ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. එයා සේවයක් ලබා දෙන. ඒත් ඒ වෙනුවෙන් අපි මුදලක් ගෙවන්න වෙනවා. දැන් ගෙදර වතුර බිල පොලිමේ ගිහිල්ලා ගෙවන්න නැතුව අපිට ඔන්ලයින් ඇප් එකකින් හරි වෙබ්සයිට් එකකින් හරි ගෙවන්න පුළුවන් නම් ඒක අපිට පහසු කරවලා තියෙන ICT සම්බන්ධ කරගෙන. අන්න ඊ රාජ්‍යයේ තියෙන ලක්ෂණයක් අපිට එතන දකින්න පුළුවන්. එහෙනම් B සේවයක් නේද? through කියලා chat එකට ඔයාලට දාන්න පුළුවන්. බොහොම හොඳයි. උත්තර දෙන ළමයි දැන් එන්න වැඩි වෙනවා නේද? ඒක මම ගොඩක් හොඳ විදිහට දකිනවා. ඉසුරුත් හොඳයි නේද? පන්තියට අලුතෙන් ඊයේ ජොයින් වුණේ. හැබැයි දැන් එයා උත්තර දීලා හොඳට වැඩ කරනවා. බොහොම හොඳයි. වාහනයක් සඳහා ආදායම් බලපත්‍රය මාර්ගගතව ලබා ගැනීම. ටෙම්පරරි එකක් ගන්න පුළුවන් මං හිතන්නේ ආදායම් බලපත්‍රයක්. වාහන වලට ඉතින් ඒකත් සේවයක් තමයි. ඉතින් එතකොට එයත් සේවයක්. එහෙනම් තුනම සේවාවන් තමයි. තුනම සේවාවන් තමයි. එහෙනම් උත්තරයක් තියනවද? A B හා සියල්ලම. A B හා සියල්ලම. හරි. අපි ලියමු. විවරණය ලියපු නැති ජනතාව ඉන්නවත් දන්නේ නැති නිසා මං කියන්නම්. තමන් උත්සාහ කරලා තනියෙන් ලියන්න ඕනේ. මම කියන එක ලියලා ඇති වැඩක් නැත. තේරුණාද? ඕන්නම් ඔයාලගේ එක ලියලා මගේ එක ලියා ගන්නත් ඉඩ තියාගෙන එන්න. දෙකම ලියා ගන්න ඕන නම් ලියන්න නැතුව නම් එන්න එපා. මොකද ඔයාලට තනියම මේ ප්‍රශ්නත් එක්ක තර්ක කරලා ප්‍රශ්නවලට හුරු වෙන්න තමයි මේ chance එක දෙන්නේ තනියම ලියන්න කියන්නේ. ඒක නිසා ඒ chance එක නැති කරගන්න එපා. මමත් දෙනවා තවත් දෙයක් ඒකට එකතු කරන්න ඕන නිසා. මං ඊයේ නම් දුන්නේම නැත්තේ තනියෙන් ලියාගෙන එවන්න ඕන නිසාද. හොඳද? හරි අපි ලියාගමු එහෙනම්. ඊප නැති අය ඉන්නවනම් ඊ රාජ්‍ය යනු රජය විසින් මෙහෙයවන කටයුතු. රජය විසින් මෙහෙයවන කටයුතු. රජය විසින් මෙහෙයවන කටයුතු. රජය විසින් මෙහෙයවන කටයුතු සඳහා රජය විසින් මෙහෙයවන කටයුතු සඳහා තොරතුරු හා sannivedana තාක්ෂණය එහෙම නැත්නම් ICT දායක කර ගැනීමයි. දායක කර ගැනීමයි. ඊ රාජ්‍ය සංකල්පයේ තියෙන දෙයක් තමයි ICT සම්බන්ධ කරගන්නවා රජයේ වැඩත් එක්ක. සම්බන්ධ කර ගැනීමයි. ඒ අනුව ABC යන සිද්ධීන් තුනම ABC යන සිද්ධීන් තුනම ඒ අනුව ABC යන සිද්ධීන් තුනම රාජ්‍ය සමග ICT සම්බන්ධ කරගත් අවස්ථාවන් වේ. රාජ්‍ය සමග ICT සම්බන්ධ කරගත් අවස්ථාවන් වේ. ICT සම්බන්ධ කරගත් අවස්ථාවන් වේ. අවස්ථාවන්. එම නිසා පිළිතුර 4 ලෙස සැලකිය හැක. එම නිසා පිළිතුර 4 ලෙස සැලකිය හැක. 20 වෙනි ප්‍රශ්නට යමු. දැන් ඔය වගේ ප්‍රශ්නයක් පුතාලට විශ්ලේෂණය කරගන්න තේරෙන්නේ නැත්තම්. විශ්ලේෂණය කරගන්න තේරෙන්නේ නැහැ කියන්නේ උත්තරේ ගන්න තේරෙන්නේ නැත්තම්
එයා කියන කතාව දෙපාරක් විතර කියවන්න. 20 වෙනි ප්‍රශ්නේ ගැන මම කියන්නේ. එයා කියන කතාව දෙපාරක් විතර කියවන්න. ඊට පස්සේ පුංචි චිත්‍රයක් ඇඳගන්න. මේක එකපාරට කරගන්න නොතේරෙන දරුවන්ට දෙන්න පොඩි ටිප් එකක්. හැමෝම අහගන්න මේ දේ ඔයාලා හැමෝටම පාවිච්චි කරන්න වෙන අවස්ථාවක් වෙන්න පුළුවන්. කියනවා පුද්ගලයෙක් ඉන්නවා පුංචි චිත්‍රයක්. මගේ චිත්‍ර හැකියාව අති විශිෂ්ටයි. මෙන්න තියෙන ATM එකක්. පේනවද මන්ද පොඩියට ඇඳ නිසා? ATM එකක් තියෙනවා. පුද්ගලයෙක් ඉන්නවා. කාඩ් එක ඇතුළට දුන්නහම එයා යන්ත්‍රයට දෙනවලු පුද්ගලික හැඳුනුම්පත් අංකයකට කියනවා පින් කෝඩ් එක. පින් කෝඩ් එක ඇතුළට දෙනවලු. අනතුරුව ලබාගත් යුතු මුදල යගේද යන්ත්‍රයේ වෙත ලබා දී. යන්ත්‍රයේ වෙත කිව්වහම එයා ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද? යන්ත්‍රයේ වෙත ලබා දී. එහෙනම් එයත් මොකද්ද? ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද? කාටද කියන්න පුළුවන්? විශ්වකයෙන් බලන්න. බොහොම හොඳයි. ඉන්පුට් කියන්නේ තනි වචනයක්. දෙකට ලියන්න එපා, දෙකට කඩන්න එපා. ඉන්පුට්. ලබාගත යුතු මුදල. මුදලේ ප්‍රමාණය කියලා මම කෙටියෙන් ලියනවා. මුදලේ ප්‍රමාණය. ඊළඟට මුදලේ අගය යන්ත්‍රය වෙත ලබා දී ඔහුගේ ගිණුමේ පවතින ශේෂය පිරික්සීමේ අනතුරු ATM යන්ත්‍රය මගින් මුදල ලබා දීම ශේෂය යාවත්කාලින කිරීම ශේෂය දැක්වීම සිදු කරේ. එතන ප්‍රොසෙස් තියෙනවා අවුට්පුට් දෙකම තියෙනවා කවල මේ දීලා තියෙන්නේ. මුදල ශේෂය පිරික්සනවා කොච්චර දෙයක් මේක ඇතුලේ ගාණක් තියෙනවද? තියෙන්නේ රුපියල් 100යි 50000ක් ඉල්ලනවා. වැඩේ හරියන්නේ නැහැ. එච්චර amount එකක් නැහැ පිස්සුද කියලා අහනවා. නේද? එතකොට මේ ශේෂය පිරික්සීම කියන එක අපිට ප්‍රොසෙස් එකක් විදිහට ගන්න පුළුවන්. ශේෂය පිරික්සීම ඔන්න ප්‍රොසෙස් එක. එළියට මොනවද පුතේ දෙන්නේ? එළියට මොනවද දෙන්නේ? මුදල දෙනවා. මුදලි නෙවෙයි මුදල දෙන්නේ. මුදලි කියලා ටයිප් කරලා තියෙන්නේ. මුදල දෙනවා. තව මොනවද තියෙන්නේ? ශේෂය යාවත්කාලින කිරීමත් ප්‍රොසෙස් එකක්. අප්ඩේට් කරනවා. දැන් අර ගත්තු මුදල තිබ්බ මුදලෙන් අඩු කරලා හරිද? ඒක අප්ඩේට් කරන එකත් ප්‍රොසෙස් එකක්. නව ශේෂය පෙන්නනවා. මුදලයි නව ශේෂයයි ඔන්න අවුට්පුට්. දැන් උත්තරේ තෝරන එක ලොකු දෙයක් නෙවෙයි. නේද? ඔව් රිසිට් එකක් දෙන්න පුළුවන්. නේද? රිසිට් එකත් අවුට්පුට් එකක්. ප්‍රශ්නේ දීලා නැහැ. හැබැයි රිසිට් එක આવොත් එයත් හොඳ අවුට්පුට් එකක්. හරි. අපි එහෙනම් ලියාගමු. මේ විදිහට ලියාගත්තොත් මොකද? විස්තරයක් ලියනවට වැඩිය මේක හොඳ නැද්ද? මට හිතෙනවා මේක හොඳයි කියලා. ඔයාලා මොකද කියන්නේ? මේක හොඳයිනේ. ලියාගමු එහෙනම්.
ලියලා ඉවරද? අපි ඊළඟ ප්‍රශ්නට යමු නේද? ඉවරද පුතාලා? hands up එකක් දාමු ඉවරයි නම්. hands up එකක් දාමු ලියලා ඉවරයි නම්. හරි අපි 21 වෙනි ප්‍රශ්නට යමු. 21 වෙනි ප්‍රශ්නට යමු. 21 වෙනි ප්‍රශ්නට යමු. පරිගණක තාක්ෂණයේ පරම පරම්පරාවේ සිට නූතන පරම්පරාව දක්වා පරිණාමයේදී පහත සඳහන් කුමක් සිදු වීද? A. පරිගණකවල සැකසුම් හැකියාව වැඩි වුණා. processing speed එක මොකද වුනේ? වැඩි වුණා. A හරි. B. මධ්‍ය සැකසුම් ඒකකයේ CPU තුල වර්ග සෙන්ටිමීටරයකදී ට්‍රාන්සිස්ටර් ගාන වැඩි වුණා. CPU එක ඇතුලේ ඉන්න ට්‍රාන්සිස්ටර් සංඛ්‍යාව වැඩි වුණාලු. මොකද ඔයාලා හිතන්නේ? B ගැන මොකද හිතන්නේ? මොකද හිතන්නේ? නෑ කියන අය ඉන්නවා. ඔව් කියන අයත් ඉන්නවද? yes කියන අයත් ඉන්නවා. මෙහෙමයි. දැන් පුතේ අපි කිව්වනේ එන්න ප්‍රමාණය මොකද උනේ? ඉදිරියට යන්න ප්‍රමාණය අඩු වුණා නේද? ප්‍රමාණය අඩු වුණා. ප්‍රමාණය අඩු වෙනකොට මම කිව්වා ඒක ඔයාලට ගොඩක් ඔලුවට ගියේ නැද්ද දන්නේ නැහැ. චුට්ටක් හොඳට අහගන්න ඒක නිසා. දැන් මුලින්ම රික්තක නල ගත්තාම සයිස් එකෙන් වැඩි. ඊළඟට අපි යනවා ට්‍රාන්සිස්ටර් වලට. ට්‍රාන්සිස්ටර් එක කියන්නේ රික්තක නල ගොඩක් එකතු කරලා හදපු එකක් ප්‍රමාණය අඩු කරලා. තේරුණාද? මෙයා ප්‍රතිස්ථාපනය වුණා. මෙයා ප්‍රතිස්ථාපනය වුණා කියන්නේ ඒකයි. තේරුණාද? එතකොට ප්‍රමාණය අඩු වෙන්න එක හේතුවක් වෙනවා. වර්ග සෙන්ටිමීටර එකක් තුල තියෙන ට්‍රාන්සිස්ටර් ප්‍රමාණය එන්න වැඩි වෙනවා. ඒතර එයාගේ සයිස් එක අඩු කරනවා. පොඩි ඉඩක් ඇතුලේ වැඩිපුර යමක් තියන්න උත්සාහ ගන්න. ඒතර බීත් හරි. තේරුණාද මන්ද? බීත් හරි. තේරුණාද පුතාලට ඒක? yes no එකක් දාමු chat එකට. තේරුණාද නැත්නම් ආයි කියලා දෙන්න. ඊළඟට පරිගණකවල ආචාර්යධාරිතාවයත් වැඩි වුණා. ඒ ලක්ෂණයත් හරි. නේද? ආචාර්යධාරිතාවයත් එන්න ගබඩා කරන්න පුළුවන් ප්‍රමාණය. ආචාර්යණය කියන්නේ ගබඩා කරනවා කියන එක. ආචාර්යධාරිතාවය කියන්නේ අපිට දත්ත තොරතුරු ගබඩා කරන්න තියෙන ඉඩකඩ එන්න මොකද උනේ? ඉදිරියට එන්න වැඩි වුණා. එහෙනම්
A B C කියන සියල්ල හරි අපි හොඳ විවරණයක් ලියාගමු. ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන හොඳ ප්‍රශ්නයක් නිසා. ලියාගමු. පළමු පරම්පරාවේ සිට නූතනය දක්වා පළමු පරම්පරාවේ සිට නූතනය දක්වා පරම්පරා තාක්ෂණ පිළිබඳව සැලසීමේදී පරම්පරා තාක්ෂණය පිළිබඳව සැසඳීමේදී පරිගණකයේ සැකසුම් හැකියාව වැඩි විය. පරිගණකයේ සැකසුම් හැකියාව වැඩි විය. එමෙන්ම ප්‍රමාණය අඩුවීමට මධ්‍ය සැකසුම් ඒකකය තුළ නැත්තම් අපි මෙයාට කියනවා පුතේ CPU processor ඔය කියන නම් ඔක්කොම පාවිච්චි කරනවා ලියා ගන්න. මධ්‍ය සැකසුම් ඒකකය තුළ එළඉරක් වරහන් ඇතුලේ CPU processor අන්තර්ගත වන ට්‍රාන්සිස්ටර් සංඛ්‍යාව වර්ග සෙන්ටිමීටර් එකක් තුල අන්තර්ගත වන ට්‍රාන්සිස්ටර් සංඛ්‍යාව වැඩි විය. හැකියාව වැඩි වෙන්නේ අන්තර්ගත වෙන ප්‍රමාණය වැඩි වෙනවා. හැබැයි ගන්න ඉඩ අඩු වෙනවා. ඒකින්ද සයිස් එක අඩු වෙනවා. වැඩි විය. ඊළඟ පොයින්ට් එක විදිහට ලියාගමු. වේගය වැඩිද? සඳුනි මොකද්ද මිස් උනේ? මධ්‍ය සැකසුම් එකකේ ගාවින්දන් දීතු. මධ්‍ය සැකසුම් ඒකකයේ අරකම නෙවෙයි වෙන්න පුළුවන් ගලපලා ලියා ගන්න. වර්ග සෙන්ටිමීටරයක් තුල පවතින ට්‍රාන්සිස්ටර් ප්‍රමාණය වර්ග සෙන්ටිමීටරයක් තුල පවතින ට්‍රාන්සිස්ටර් ප්‍රමාණය වැඩිවීමත් සමග සැකසුම් හැකියාව ඉහළ ගොස් ප්‍රමාණය අඩු විය. සැකසුම් හැකියාව ඉහළ ගොස් ප්‍රමාණය අඩු විය.
ඊළඟ එක ලියාගමු. පරිගණකයේ දත්ත ගබඩා කිරීමේ හැකියාව. පරිගණකයේ දත්ත ගබඩා කිරීමට ඇති ඉඩ ප්‍රමාණය. එහෙම ලියාගමු. පරිගණකයේ දත්ත ගබඩා කිරීමට ඇති ඉඩ ප්‍රමාණය. වරහන් ඇතුළේ ලියන්න ආචයන ධාරිතාවය කියලා අපි ඒකට කියනවා. ආචයන ධාරිතාවය. ආචයන ධාරිතාවය. ආචයන ධාරිතාවය. පරිගණකයේ දත්ත ගබඩා කිරීමේ හැකියාව. දත්ත ගබඩා කිරීමේ ඉඩ ප්‍රමාණය නැත්තම් ආචයන ධාරිතාවය වැඩි විය. එන්න ගබඩා කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. එන්න ගබඩා කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. හරි. ඒ අනුව පිළිතුර 4 වේ. ඒ අනුව පිළිතුර 4 වේ. 22 වෙනි ප්‍රශ්නයට යනවා. තනියම ලියන්න. පළවෙනි පරම්පරාව, දෙවෙනි පරම්පරාව, තුන්වෙනි පරම්පරාව, හතරවෙනි පරම්පරාව සහ පස්වෙනි පරම්පරාව. පරම්පරාව තාක්ෂණය. ලියන්න තනියෙන්. ලියපු උත්තරයක් කියන්න කැමති කෙනෙක් අත උස්සන්න. නයෝන් අද ටිකක් පරක්කු වෙලා දාවේ. ක්ලාස් තිබ්බද? දැන් පුතාලා කියමු එහෙනම් උත්තර ටික. ඉසුරුට මතකයිද දැන්? ඉසුරු අලුතෙන් ආවට දැන් මේක අපි සැරින් සැරේට ඉගෙන ගත්තා. ඉසුරු try එකක් දෙමුද උත්තරේ කියන්න? මොකද කියන්නේ? ඉසුරු සද්ද නැත. නැත්මි කියමුද? ලේසියනේ යන්නේ 10 පාරක් විතර කියවන්නේ. ආපෝ බෑ කියන්න හොඳ නෑ. හරි. පළමු පරම්පරාව ආ. රික්තක නල, දෙවන පරම්පරාව ට්‍රාන්සිස්ටර්, තෙවන පරම්පරාව අනුකලිත පරිපථ, සිව්වන ඔව්. පරම්පරාව ශුද්‍ර සකසන, පස්වන පරම්පරාව පස්වෙනි පරම්පරාව අර ශුද්‍ර සකසන වගේම මෙන්න මේ දේත් එතනට ඇතුළත් කරගන්න. දැන් ඔවා කිරි කජු වගේ නිකන් තියෙන්න ඕනේ නේද? දැන් කී පාරක් ඉගෙන ගත්තද? පේනවනේ පාස් පේපර්ස් තමයි ඉන්න එකම පිහිට. ICT විතරක් නෙවෙයි ඔකුතේ හැම සබ්ජෙක්ට් එකක්ම කොහොමයි. හරිද? ඔයාලා පාස් පේපර්ස් කරලා යනවා නම් පේපර් එක අලුත් පේපර් එකක් නෙවෙයි. තේරුණාද? හැමදාම තියෙන්නේ කලින් අහපු ඒවා පොඩ්ඩ වෙනස් කරලා. ඉතින් පාස් පේපර්ස් කරනවා නම් විභාගෙට ඒ ගන්නවා කියන එක ලොකු දෙයක් නෙවෙයි. තුන්වෙනි එක අපි දන්නවනේ අනුකූලිත පරිපථ කියලා. කෙටියෙන් අපිට කියන්න පුළුවන් පුතේ IC integrated
circuit. I see. හතරවෙනි එකේ පුතාලා කිව්වා හරි ශුද්‍ර පරිපත කියලා පොදුවේ කියන්නත් පුළුවන්. ඒ වගේම large scale integrated circuit, large scale integrated circuit සහ very large scale integrated circuit කෙනෙක් කෙනත් ඉන්නවා. ඕක මතක තියාගන්න ඕනේ එක්සෑම් එකේදී අහන්න පුළුවන්. large scale integrated circuit සහ very large scale integrated circuit. එතකොට පස්වෙනි පරම්පරාවට එනකොට මේක ultra large වෙනවා. තවත් විශාල වෙනවා. ultra large scale integrated circuit. පුතාලා ටික මේකත් ලියාගමු. මේකත් ලියාගමු. මේකෙනුත් නැවත මතක් කරගන්න දෙයක් අපිට ලැබුණා. ලියාගමු. හරි නේද පුතාලා? අපි ඊළඟ කොටසට යමුද? අපි දැන් අන්තිම හරිය ඉන්නේ MCQ වල. රාජ්‍යන් පුරවැසියන්ට ඔන්න ඊ රාජ්‍ය ගැන කලින් අවුරුදු වල අහලා තිබ්බා. ඊට පස්සේ අපෙන් ඊ රාජ්‍ය පොඩක් ස්පෙસિෆයි කරලා අහනවා නේද? 23. ඔව්. ඊ රාජ්‍ය සංකල්පයේ පවත්වන සේවාවන් 4ක් තියෙනවා. මොනවද පුතේ? කාටද කියන්න පුළුවන්? සඳුනි කියමුද? ඊ රාජ්‍යයෙන් පවත්වන සේවාවන් 4ක් තියෙනවා. G2 ගගක් තිබ්බේ. මතකද? මතක නැහැ. ලියා ගන්න. ඊ රාජ්‍යයේ පවතින සේවාවන් වර්ග 4කට බෙදා දැක්විය හැක. වර්ග 4කට බෙදා දැක්විය හැක. ඒවා නම් G2C, G2B, G2E, G2G. අමතකයි නම් ලියා ගන්න government to citizen. රාජ්‍යයෙන් පුරවැසියන්ට. මේවා සටහන් වල දීලා තියෙන නිසා නැවත ලියන්න අවශ්‍ය නැහැ මතකයි නම්. රාජ්‍යයෙන් government to business ව්‍යාපාරිකයන්ට. රාජ්‍යයෙන් රජයේ සේවකයින්ට.
රාජ්‍යයෙන් වෙනත් රාජ්‍යවලට. රාජ්‍යයෙන් වෙනත් රාජ්‍යවලට. ඊට පස්සේ අපෙන් අහන්නේ government citizen. රාජ්‍යයෙන් මේ විදිහට විවරණයක් ලියාගමු. රාජ්‍යයෙන් පුරවැසියන්ට සපයන සේවාවන් ලෙස. රාජ්‍යයෙන් පුරවැසියන්ට සපයන සේවාවන් ලෙස. රාජ්‍යයෙන් පුරවැසියන්ට සපයන සේවාවන් ලෙස. සේවාවන් ලෙස. හරි අපි බලමු. ඒ ගත්තොත් අපිට O level result online බලන්න පුළුවන්. ඒ කියන එක්කෙනා ගත්තොත් O level result online බලන්න පුළුවන්. මේක රජය විසින් එයාලගේ පුරවැසියන්ට දෙන සේවයක්ද? පුරවැසියන්ට දෙන සේවයක්ද? ඔව්. නේද? ඔව්. සේවයක් තමයි. එහෙනම් ඒ හරි. B බලමු. මාර්ගගතව ආහාර වර්ග ඇනවුම් කිරීම. අපිට පුළුවන් ද ඔන්ලයින් කෑම ඕඩර් කරන්න රජය හරහා? දැයි නේද තිබ්බනම්. හැබැයි නෑ එහෙම දෙයක්. ඒක නිසා B ගන්න බෑ. C වාහන ආදායම් බලපත්‍ර මාර්ගගතව අලුත් කිරීම. ඔන්න අපි කලින් ඒක කතා කරපු එකක් නැවත තියෙනවා. ඒක හරි. එහෙනම් A හා C පමණි. A හා C පමණි. අපි ලියාගමු විවරණයට. A සහ C. A සහ C රාජ්‍යයෙන් පුරවැසියන් වෙත සපයන සේවාවන් වේ. රාජ්‍යයෙන් පුරවැසියන් වෙත සපයන සේවාවන් වේ. A හා C රාජ්‍යයෙන් පුරවැසියන් වෙත සපයන සේවාවන් වේ. නමුත් මාර්ගගතව ආහාර ඇනවුම් කිරීම ඊ රාජ්‍ය සේවයක් ලෙස සැපයෙන්නේ නැත. එහෙයින් ඊ රාජ්‍ය සේවයක් ලෙස සැපයෙන්නේ නැත. එහෙයින් B ලබා ගත නොහැක. පිළිතුර A සහ C පමණි. අවසාන MCQ එක 24. වෙනි ප්‍රශ්නට අපි යමු.
24ට අපි යමු. දත්ත සැකසුම සඳහා උදාහරණයක් වන්නේ මොකක්ද කියලා අහනවා. දත්ත සැකසුම. එහෙනම් අපි එතන ඇතුළට දත්ත දීලා සැකසීමක් වෙලා තියෙන්න ඕන. ඇතුළට දත්ත දීලා සැකසීමක් වෙලා තියෙන්න ඕන. අද රශ්මි එහෙම නෑ නේද? දැන් මතක් වුණේ. සැකසීමක් වෙලා තියෙන්න ඕන. එතනින් එළියට එන්න ඕන එහෙනම් අවුට්පුට් එකක් නේද? ප්‍රතිඵලය. අපි බලමු එකින් එකට අරන්. මුදල් ආපසු ගැනීමෙන් පසු බැංකු කරන මෘදුකාංගයක් භාවිතයෙන් ගිණුමේ ශේෂය ගණනය කිරීම. බැංකු කරන මෘදුකාංගයක් භාවිත කරමින්. ඔන්න එතන පොඩි හින්ට් එකක් දීලා තියෙන software එකක් අරගෙන මුදල් ආපසු ගත්තට පස්සේ අරකේ ගිණුමේ ශේෂය ගණනය කරනවා. අපි පොඩ්ඩක් ඒක නිකන් නේද? හරි වගේ තියෙන හැබැයි අපි එකපාරට ගන්නෙ නැහැ. පොඩ්ඩක් තියමු. හරි වගේ තියෙන නිසා මම පොඩ්ඩක් තිතක් තියාගන්නවා ඈ. ඊළඟ එකට යමු දෙවෙනි එකට. ගොනුවක් දාවකෙන් පරිගණකයේ දෘඩ තැටියට කොපි කිරීම. B ගන්න පුළුවන්ද? B කොහොමද? අපි ෆයිල් එකක් අරගෙන පුතේ අපේ හાર્ඩ් ඩිස්ක් එකට දෘඩ තැටි කියන හાર્ඩ් ඩිස්ක් එකට කොපි කරනවා. හાર્ඩ් ඩිස්ක් එකට කොපි කරනවා. මෙතන දත්ත සැකසීමක් අර අපි බලාපොරොත්තු වෙන විදිහ දත්ත සැකසීමක් නෑ. ඇත්තටම ප්‍රොසෙස් එකක් නම් තියෙනවා. හැබැයි මේ ප්‍රශ්නයේ විදිහට ඒක එච්චර සලකන්න බෑ. අපි යමු තුන්වෙනි එකට. පෞද්ගලික පරිගණකයට ශ්‍රව්‍ය සංස්කරණ මෘදුකාංගයක් ස්ථාපනය කිරීම software එකක් install කරනවා. හරිද? එතකොට ඇතුළට දීලා process එකක් කරලා output එකක් වෙන දේවල් තියෙනවා. හැබැයි හොඳම උදාහරණයක් විදිහට එතන ගන්න බෑ. හතරවෙනි එක. සුපරීක්ෂකයක් භාවිතයෙන් ලිපියක් පිරික්සීම. සුපරීක්ෂණය අපි ස්කෑන් කරනවා. එතනත් process එකක් තියෙනවා. හැබැයි අර දත්ත සැකසීමක් නෙවෙයි. දත්ත සැකසීමක් නෙවෙයි. දත්ත තොරතුරු බවට පත් කිරීමක් නෙවෙයි. එහෙනම් අපිට හොඳම උත්තරේ මොකද්ද? හොඳම උත්තරේ මොකද්ද? මොකද්ද හොඳම උත්තරේ? කාටද කියන්න පුළුවන්? අත උස්සන්න පුළුවන් අය? 1. බොහොම හොඳයි. හරි ලියාගමු විවරණය. ලියපු නැති දරුවෝ සහ අවශ්‍යයි කියලා හිතෙන දරුවෝ ලියාගමු. දත්ත සැකසීමකදී තොරතුරු පද්ධතියක් වෙත දත්ත සැකසීමකදී තොරතුරු පද්ධතියක් වෙත දත්ත ලබා දී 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 පිටතට තොරතුරු ලබාගත යුතුය. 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 මං කෙටියෙන් දෙන්නම්. එම ලක්ෂණ අන්තර්ගත වන ඉතාමත් ප්‍රායෝගික පිළිතුර අංක 1 වේ. ඉතාමත් ප්‍රායෝගික පිළිතුර අංක 1 වේ. ඉතාමත් ප්‍රායෝගික පිළිතුර අංක 1 වේ.
හරි. මෙතනින් MCQ කොටස් ටික ඉවර වෙනවා. ඊළඟ දවසේ අපි කරනවා දෙවෙනි පාර්ට් එකට අදාළව උත්තර සාකච්ඡා කිරීම. මම ගොඩක් දුරට උත්සාහ කරනවා සිකුරාදට ක්ලාස් එකක් ඔයාලට දාන්න හවස් වරුවේ. අපි බලමු. බොහෝ දුරට මම හරියටම පණිවිඩය කියන්නම්. කරන්ට් කපන එකත් බලලා චුට්ටක් මම හරියටම කියන්න ඕනේ. ඉතින් දෙවෙනි කොටස් ටික කරගන්න ඒවට විවරණ ලියන්න අවශ්‍ය නැහැ පුතේ. උත්තර ටික හරියට ලියුවාම ඇති. MCQ එක තමයි අර තර්ක කරන පුරුද්ද හදන්න ඔය විවරණ ලියවන්නේ. හරිද? එතකොට ඔයාලා දැන් ලෑස්ති වෙන්න ඕන ඔයාලගේ පළවෙනි පාඩමට අදාළ ටෙස්ට් එකට. ටෙස්ට් එකට ලෑස්ති වෙන්න ඕනේ. පැහැදිලිද? ප්‍රශ්න තියෙන දරුවෝ අහන්නකෝ. Google Classroom එකේ හරි පාඩමේ හරි ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අහන්න පුළුවන්. තියෙනවා නම් පොඩ්ඩක් hands up එකක් දාන්න. ප්‍රශ්න මොන හරි තියෙනවා නම් hands up එකක් දාන්න. සිකුරාද දැම්මොත් බැරි අය ඉන්නව නේද? එහෙම වුණොත් පුතාලට රෙකෝඩින් බලන්න පුළුවන්ද? නේද? අපිට පැයක් දෙකක් හරි උගන්නන එකක් සෙෂන් එකක් දාගන්න තිබ්බොත් වටිනවනේ. ඒකට ඔයාලා මගේ ෆෝන් නම්බර් එක තියෙනවා කතා කරලා අහන්න ගැටලු තියෙන තැන. හොඳද? බලමු අපි උත්සාහයක් අරන් බලමු සිකුරාදට කරන්න පුළුවන් වුණොත් මම උපරිම උත්සාහය දරනවා. එතකොට අපිට මේ ප්‍රශ්න ටිකත් කතා කරලම ඔයාලට ටෙස්ට් එක ලියවන්න පුළුවන්. ලකුණු 90ට එහා ගන්නවා කියන ටාගට් එක තියාගන්න. ලකුණු 90ට එහා ගන්නවා කියන ටාගට් එක තියාගන්න. හරිද? අනිවාර්යෙන් එතනට යනවා කියන ටාගට් එක තියාගෙන මේ සතිය මහන්සි වෙන්න පළවෙනි පාඩම ෂෝට් නෝට් ගහන්න සංකල්ප රූප අඳින්න නැවත පසුගිය විභාග ප්‍රශ්න බලන්න. එතකොට ඔය විභාගය අමාරු දෙයක් නෙවෙයි. එහෙමනම් කලින් රෙකෝඩින් කියන පුතේ සති දෙකක විතර වගේ තමයි රෙකෝඩින් නැත්තේ. පළවෙනි පාඩමේ නම් රෙකෝඩින් නැතුව ඇති. මට හිතෙන්නේ සති දෙකක් වගේ වෙබ් එකේ ඇති. ඒ ටික බලන්න දැනට. කොහොමත් ඔයාලට 11 වසරේදී නැවත 10 වසරේ ක්ලාස් එක ෆ්‍රී හම්බ වෙනවා. හරි 10 වසරේ ක්ලාස් එකට ෆ්‍රී එන්න පුළුවන්. මොකද අපි නැවත ඒ තියරි මතක් කරන්න ඔයාලව මේ පන්තියට ආපහු ගන්නවා. ඒක නිසා දැන් එන්න බැරි වෙච්ච එක ගැන ගැටලුවක් ඇති කරගන්න එපා. මෙතනින් ඉස්සරහ ටික කරගෙන යන්න. පළවෙනි පාඩම හොඳට පාඩම් කරගන්න අච්චු පොත අරගෙන පුළුවන් නම් යාළුවෙක් උදව් කරන්න ඉසුරුට පුතෙක් ඉන්නවා නම් එයාට නම්බර එක දාන්න පුළුවන් එවරිවන් දාන්න. එතකොට නෝට් ටික එහෙම ඕනනම් ෂෙයා කරගන්න. රෙකෝඩින් බලන්න පුළුවන් පුතේ වෙබ්සයිට් එකෙන්. ඔයාලගේ අර යූසර්නේම් පාස්වර්ඩ් දාලා ලොග් වෙලා වෙබ්සයිට් එකෙන් බලන්න පුළුවන්. ඒක දන්නේ නැත්නම් ඇකඩමි එකට කතා කරලා පොඩ්ඩක් උදව් ගන්න. තව මොනවද තියෙන ප්‍රශ්නේ? තවත් ප්‍රශ්න තියෙනවද? MCQ වගේම රචනා ප්‍රශ්නත් ඒකේ අන්තර්ගත වෙනවා. අනිවාර්ය ප්‍රශ්න තියෙන්නේ තෝරන්න නැහැ. අනිවාර්ය ප්‍රශ්න තියෙන්නේ MCQ වගේම රචනාත් තියෙනවා. නයොන් ඔයා මුල ඉඳන්ම ක්ලාස් ආවද පුතේ? මට මතකයි නයොන් ටිකක් මුල් කාලේ ඉඳන් ආවා වගේ. මම නයොන්ට ඕනේ. නයොන්ට ඉසුරුගේ නම්බර් එක දාන්නම්. ඔය නම්බර් එකට පුළුවන් නම් දෙන්න නෝට් ටික ෂෙයා කරගන්න. නේද? වටිනවනේ යාළුවෙක්ට උදව් කරන එක. එහෙම අපි අතර රිලේෂන්ෂිප් එකක් තියෙන්න ඕනේ. මම කැමතියි ඔයාලගේ මූණු ටික බලන්න තියෙනවා නම්. වීඩියෝස් ඔන් කරන්න පුළුවන්ද? මම රෙකෝඩින් එක නවත්තන්නම්. දැන් මේ දිගට මාපු ළමයි ටික මට බලන්න ආසයි.